ආයිබෝවන් කියලා පිළිගන්නවා සියලු දෙනාම tech.lk YouTube channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකකට. ඉතින් අරුනේ මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා අහලා තිබුණු දෙයක් ගැන. ඒ කියන්නේ මම කලින් Kinemaster ගැන වීඩියෝ වගේක් දාලා තිබුණා. ඉතින් ඒකේ කමෙන්ට් කරලා කට්ටිය අහලා තිබුණු දෙයක් තමයි ඔයා වීඩියෝ එකක් කරනවා නම් ඒ වීඩියෝ එකේ අනවශ්‍ය දෙයක් තියෙනවා නම් ඒක කොහොමද බ්ලර් කරගන්නේ කියලා. ඔයාලා දැකලා ඇති සමහර වීඩියෝ දාලා තියෙනවා YouTube එකේ එහෙම. ඒ වීඩියෝ එකේ මිනිස්සෙක් ඇවිදිනවා නම් ඒ මිනිස්සයා වීඩියෝ එකට අවශ්‍ය කෙනෙක් නෙවෙයි නැත්තම් එයා මොකක් හරින්දා වීඩියෝ එකේ අපහසුතාවයට පත් වෙනවා කියලා හිතෙනවා නම් එයාව අපිට බ්ලර් කරන්න පුළුවන් මූණ. ඒ කියන්නේ එයාගේ මූණ වගේ දේවල් බ්ලර් කරන්න පුළුවන් ඒවා අඳුර ගන්න බැරි වෙන්න. ඉතින් මේක වෙන්නේ මෙයා ඇවිදිද්දි ඒ බ්ලර් එකත් එයා යන විදිහට මේක චලනය වෙන්න ඕනේ. ඒ කියන්නේ වීඩියෝ එකත් එක්කම මේ විදිහට හදාගන්නේ කොහොමද කියන එක ගැන තමයි කියන්නේ මේ වීඩියෝ එකෙන්. ඉතින් මේක කරන්නේ අපි ස්මාර්ට්ෆෝන් එකෙන් ඔයාගේ ළඟ තියෙන මේක PC එකෙන් කරන්නත් පුළුවන් Premiere Pro වගේ software එකක් භාවිත කරලා. ඉතින් මම Premiere Pro එකෙන් කියලා දෙන්න කලින් මම ඔයාගේ අතේ තියෙන ස්මාර්ට්ෆෝන් එකෙන් කොහොමද කරන්න කියලා දෙනවා. ඒක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මේක Kinemaster කියන application එක download කරගන්න ඕන ඔයා. ඉතින් ඒකේ link එක මම දාලා තියෙනම් පල්ලෙහායි. ඒ වගේම තමයි මේක ගැන මම වීඩියෝ එකක් දාලා තියෙනවා කියලා කිව්වා. ඉතින් ඒවත් බලලා නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඉතින් ඒ ටික බලපුවම තමයි ඔයාලට තේරෙන්නේ මේක හරියට කරගන්නේ කොහොමද කියලා. හොඳයි අපි වීඩියෝ එකට යමු. ඉතින් මේ විදිහට මම උඩට background layer එකක් දාලා තියෙනවා කළු පාට. ඔයාලා පේනවා ඇති background layer එකක්. ඊට පස්සේ ඊට යටින් දාලා තියෙනවා මම තව layer එකක් දාලා තියෙනවා. ඉතින් මේ පේන වීඩියෝ එකේ ඉන්න මේ මනුස්සයාව තමයි ඒ දෙකෙනෙක් එක්කනාව තමයි මම බ්ලර් කරන්න යන්නේ මේන එක්කනාව මේ වගේ ඔයාලට පෙන්වන්න තමයි මම මේක කරන්නේ. හරි අපි මේ විදිහට ඒ ලේ එකේ මුලටම ගිහිල්ලා මෙතන තියෙනවා effect කියලා ලේ එකේ effect එකට ගිහිල්ලා අපිට පුළුවන් මෙතන basic effect කියලා එකක් තියෙනවා. ඉතින් මේකට ගිහිල්ලා මෙතන තියෙනවා Gaussian blur කියලා එකක්. ඉතින් අපිට ඒක select කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි පොඩ්ඩක් ඒ අවශ්‍ය තරමට මේක දික් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා මුලින්ම තීරණය කරන්න ඕනේ මේ වීඩියෝ එකේ කොයි තැනට එනකන්ද මේ විදිහට blur වෙලා තියෙන්න ඕනේ කියලා. ඊට පස්සේ ඒ තැනට එනකම්ම මේ layer එක මේ blur layer එක adjust කරලා හදා ගන්න ඕනේ. නැත්තම් මේක අපි අර මූණ බ්ලර් කරාට පස්සේ මේක හදන්න ගියොත් ඔයගොල්ලන්ට ගොඩක් අමාරු වෙනවා හදන්න ඒක. හරි ඊට පස්සේ ඔයාලට මේ වගේ කොටුවක් එනවා බ්ලර් වුණ කොටුවක් ඒ ලේ එකට අදාළ කොටුව. හරි ඊට පස්සේ අපිට මෙතනින් පුළුවන් මෙතන settings කියලා එකක් තියෙනවා. settings වලට ගිහිල්ලා මෙතන strength එක හදා ගන්න පුළුවන් blur strength එක මේ වගේ විදිහට අඩු වැඩි කරලා. ඉතින් මම මේ ටිකක් මේ වගේ ගානකට තියා ගන්නම්. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා cropping කියලා එකක්. ඉතින් මේ cropping එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන mask කියන එකට ටික් එක දාගත්තට පස්සේ මේක රවුමක් විදිහට හදා ගන්න පුළුවන්. එතකොට මේක පුළුවන් ඔයාලට නිකන් අර මූණකට ගැලපෙන විදිහට හදා ගන්න මේ වගේ. හරි මෙතන හරිය දෙන්න දීලා ඉවර වෙලා මේ විදිහට ටිකක් වීඩියෝ එක ටිකක් දික් කරගමු. අපි කියන්නේ ඇඟිලි දෙකෙන් මේවා කරලා දෙපැත්ත මේවා කරලා එතකොට frame by frame ගන්න පුළුවන් ලේසියෙන්ම මේ විදිහට හිමීට වීඩියෝ එක. හරි ඊට පස්සේ මෙතන blur layer එක select කරලා ඔයාලට පේනවා මෙතන යතුරක සලකුණක් තියෙනවා. ඒක අපි ඒක animation කරගන්න ඕනි. මේ යතුරක තියෙන සලකුණ ඔබලා animation කරගන්නවා කියන්නේ දැන් මේ මිනිස්සයා ඇවිදගෙන එන එක පස්සේම මේ බ්ලර් වුණ එකත් එන්න එපා. ඒ කියන්නේ මූණ වැහිලා ඒ මූණ බ්ලර් වෙලා ඒක එයාගේ තියත් එක්ක මේක ගමන් කරනවානේ. ඒක චලනය වෙනවානේ. අන්න ඒක හදාගන්න එක තමයි මේ කරන්නේ අපි මේකෙන්. හරි ඊට පස්සේ මේ ලේ එකේ මුලටම ගිහිල්ලා මෙහෙම තියලා අපි හරියටම මේ මිනිස්සයාව වැහෙන විදිහට කියන්නේ මිනිස්සයාගේ මූණ වැහෙන විදිහට මෙන්න මේ විදිහට මේ ලේ එක තියාගමු. තියාගෙන ටික ටික මෙහෙම ඉස්සරහට ගන්න ඕනේ. එතකොට මිනිස්සයා මෙන්න මේ විදිහට මිනිස්සයා වැහෙන විදිහට දැන් මිනිස්සයා මේ කොටුවෙන්
බ්ලේ වුණ රවුමෙන් එළියට එනකොට ඒ රවුම ඇදලා අය මිනිස්සයාගේ මුහුණට දාගන්න ඕනේ මේ විදිහට. මේ විදිහට හදාගන්න ඕනේ හිමීට බලලා. ඉතින් මේ රවුම ලොකු පොඩි කරගෙනවත් හදාගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මේක පොඩි වැඩි හිතෙනවා නම් මේ විදිහට ටිකක් ලොකු කරගන්න පුළුවන්. ඒක පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරලා හිමීට බලලා හදාගන්න ඕනේ ගැලපෙන විදිහට. හරි අපි බ්ලර් කරගත්තා ඒ විදිහට. හරි අපි බ්ලර් කරගත්තා අපිට ඕනේ ටික. හොඳයි දැන් අපි මේක ප්ලේ කරලා බලමු. ඔයාලට පේනවා ඇති මේ බ්ලර් වුණ එකත් මේ එක්කන පස්සේ මෙන විදිය. ඔයාලට බලා ගන්න පුළුවන් ඒක. ඉතින් ඔයාලට මේක මේ වගේ ස්මාර්ට් ෆෝන් එකේ මේ Kinemaster කියන ඇප්ලිකේෂන් එක භාවිතා කරලා ඉක්මනටම කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ, ඉතින් මේ වීඩියෝ එක තමයි අරගෙන ආවේ. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් ගිහිල්ලා එන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.